Tree the Harm YouTube channel. Pinmatuni Rajagaha Puravare Veluvana Rame Lothuru Amamaniyan Vahanse Vedavasana Sami Rajagaha Puravare Ektarashtu Malikavaka Divigeuva Karunavanta Situvala Me Situvaraya Bohama Danata Pinata Kemati Netibari Asarana Dugiyanta Yachakinta Udav Karanava Nitarama Danamana Pindahamvala Nirata Una Ukkasepa Deka Balamim Matu Salakum Gannata Medurata Ikamadiyani ai sitiye me danavat situvarayate Ruvin bohama iyalai me kumarita pihitati guni Muvin sinanagana vita dutuvan samasit benduni Mahasitu sampan vindimin me kumariya dadivenava Yatim dam bedamin situ tuma kale ginayanava Anna pinmatuni me situvarayata sitiye ekamadiyaniyai me rupem bohoma lakshanai lama vayasa pasu karala taruna viyata me situ kumari patabana kota devanganak samana lakshanai Suralama sita melavata asura anganam sitavatava Taruna viyata patmvena vita kumarige vedi viya hadaruva Melaksana kitu kumarige taruna vayasa gevena atara Yeliyo lesa sevikavo samagin kalgevai nitara Vatakaragena sevikavo diyane mata vavata yanava Natta natta diya matta pihina Santo sendiya nanava Taruna viedi Mege rupaya Rantabakha samanai Suranganavak samana Rupen lakshana vedi una Mesitu kumariya Sevikavu samaga Vevatayanava diya nanna Diya kinur yakvage Veve pina pina Ta vinodin diya nanava Patama situ kumariya vemata gosin diyananava Vanaye sittina vedi tarunek me kumarige ruva dakinava Vedi tarunaya kadavasamya kaluven kalu pehaya peni Hadigahimin dadayam kare kalege vaisiyelu dini Kaletiyana kolatu vedagena yamtam vilivagena Ale dole vevu iure santun soyamin evidina Sema dama me vevata diyananne yana Rumat situ kumarikavat munagahinava E kale kolatu vedagena Vanasatum maragena kana Kalupahayen chitina Kadavasam veditarune Ale dole Vev iure Vanamtare Asarana satum maragena Dadamaskalai Ujivatteni Keteriyak adakingena Dumu itala illagena Vate gosin satum hoyai Maramin kannata samadina Gonamu van val uran rem pitin vanai vesi Gona satik mevet dagi ikka italayakin nesi Dinapatama vedi tarunat vev isma matata inava Ina situ kumarige laksana balamin ousana sinava Kalesitina gonun muan val uran ඕනෑම සතෙක් මේ වැද්දගෙක ඊතල පහරට මැරී වැටෙනවා. දඩමස් කාලා මේ වැදි තරුණයා වනාන්තරයේ ජීවත් වෙනවා. දිනපතාම
වැවටි එන කුමාරිකාව වැව් ඉස්මත්තේ ගමන් කරන අර වැඩි තරුණයා පේනවා. වැඩි තරුණයාට රූපයෙන් ලක්ෂණ කුමාරිකාව දකින්නවා. වැඩි කුමාරව එක දවසක් මේ සිටු කුමාරිය දකින්නවා. ලැදියාවක් වැඩි කුමාරුට ඇයගේ සිත යට බැඳෙනවා. දෙමවඩවන කුමාරිය හට මල්ලි සරසර දැනිය. කුමාරිය හට වැඩි කුමාරුට ආසාවක් ඇති වුණේය. වැඩි කුමාරය දැක්ක මේ සිටු කුමාරිකාවට වැඩි කුමාරය ගැන ආසාවක් ආදරයක් ඇති වුණා. දිනපතාම සිටු කුමාරිය දියනෑමට පැමිණෙනවා. වනයේ වැන්දහා කුමාරිගේ ආලයේ දළු ලියලනවා. දුටුවෙනතොත් එක දිනයක් වැඩි තරුණය කුමාරි සොයයි. සිටු තුමාට හොර රාසෙම දෙදෙනා ආලය ගෙන යයි. දැන් මේ කුමාරිකාවත් වැඩි තරුණයක් අතර ආදරයක් හටගත්තා. යම් දිනේක කුමාරිකා වැඩි තරුණයව නොදැක්කොත් වනාන්තරයේ සෑම තැනම හොයනවා. සිටුතුමාට රහසින් මේ සිටු කුමාරිකාව වැද්දා සමග ප්‍රේම සම්බන්ධයක් ඇති කරගත්තා. දිනෙන් දිනට මේ දෙන්නගේ ආලය දියුණට යනවා. කනින් කොනින් මේ සිද්ධිය සිටුතුමාට අසු වෙනවා. පින්වත් ඒ සිටුවරයා සිටු දියණිට කරලා කතා. මෙන්න මෙහෙම කියන්න විය දරුසෙනේ හස තුලින් හිතා. දියණිය ඔබ මේ අහන්න ලාබාලයි ඔයා තාම. සිය ජීවිත අවුල් වේවි නොමගට ඇදුනොතින් ඔහම. මේ විස්තරය සිටුවරයට ආරංචි වුණා. දුකුමාරිකාව කැඳවල කියනවා, දුකුමාරිකාව ඔබ තාම ලාබාලයි. ඔය වගේ අදහස් හිත තුළට ඇතුල් වුණත් ඔබේ ජීවිතයේ අවුල් වෙන්න පුළුවන්. සා බොහොම කල්පනාවෙන් වැඩ කරන්න ඕන. කුලය අපේ සිටු කුලයක් කියා නිතර සිතට ගන්න. කැලේ ඉන්න මස් පැත්තන් එක්කන් එපා බස් දොඩන්න. දියණිය ඔය මග වැරදි අන්තිමේ දුක් වෙන්න වේවි. ඔය විදියට කල් ගෙව්වත් සිටු කුලයට කැලල් වේවි. අලි කොටි රජ කරනවනේ ඇවිදිමි කුසගිනි නිවන්න. විලි ලැජ්ජා නැන්ද දුවට වැන්දෙකු හා බස් දොඩන්න. සිටුතුමා කියනවා, දියණිය අපි සිටු පරම්පරාවකින් පැවතෙන අය. ඔය සතුන් මරාගෙන දඩයම් කරගෙන මස්කන වැද්දම් සමග කතාබස් කරන්ටිපා. ඒ සිටු කුලේට පහසයක්. සිටු දියණිය මස් වැන්දෙකු සමගින් ගියොතින් සරණට. දුටු දුටු අය රජගහ පුර කෙල ගසාවි අපේ මුහුණට. දියණිය මා ඔබට කීව ඔවදම් සැම හිතට ගන්න. ගියොතින් ඔව් හා සරණට මව්පියෝ නැති බව හිතන්න. සිටුවරයා කියනවා, ඔබ මස්කන වැද්දෙකු එක්ක විවාහ වුණත් මේ රජගහ පුරවරේ අය අපේ මුහුණට කෙල ගසාවි. ඔබ කවදා හරි ඔහු සමග ගියොත් මතක තියාගන්න ඕන ඔබට මව්පියන් නැති බව. දියතුමා කී කතා අසා කුමාරිය කෝපෙටපත් වී කියනවා, මේ ලෙස පියාට හඬමින් ආලින් මත්පි. වැදි කුලයක ඉපදුන මුත් පියාණනී ඒ තරුණා. හැදිච්ච ගති ගුණ දුටු විට මාගේ හදවත පිරුණා. මැස් වැන්දෙකු නමුත් ඔහුගේ මිනිස් ගතිය පිරී. විශ්වාසයි මාට සලකයි දඩයම් කරලා හරි.
මේ තරුණ කුමාරිකාව කියනවා පියතුමාණනි වැඩි කුලයක ඉපදුනත් ඒ තරුණයා හොඳ ගුණවත් තැනැත්තෙක් ඔහු ළඟ මිනිස්කම තියෙනවා මට විශ්වාසයි මට දඩයම් කරලා හරි ඔහු සලකන බව නැතිවද තිබුණේ පියතුමා ඔබතුමාට තරුණ කාලේ ගැටිවි අසනෙමි ඔබගෙන් ඔබත් බැන්දේ නැත්ද ආලි තිරිසිඳු ලෙස දෙහදක් තුල ආදරයක් ඇති උනි නම් හරියට එක් වුණා වගේ පුරුක් දෙකක් එකට යදම් ආදරයට ජාති බේද කුල මල නැ බලපන්නේ මාද ඒ නිසයි වැඩි කුමරුන් හට ආලය කරන්නේ පියතුමාණනි ඔබේ තරුණ වයස මතක නැද්ද ඔබත් ඔය ආදරය කියන එක හඳුනන්නේ නැද්ද පිරිසිදු ලෙස දෙහදක් තුල ආදරයක් ඇති වුණොත් එය හරියට යකඩ පුරුක් දෙකක් හා සමානයි ආලේට ආදරයට ප්‍රේමයට පියතුමාණනි ජාති බේද කුලමල ආගම් බේදු මනා නැහැ ඒ නිසයි මමත් වැඩි කුමාරයෙක් සමග ප්‍රේම සම්බන්ධයක් ඇති කරගත්තේ ඒ මගේ සිත ගිය තැන දෙව් සැප මට නොලැබුණමුත් සිතෙන්නේ ඔහු ආයන්ටයි කවුරුන් අකමැති වුණමුත් මා ප්‍රිය වැඩි කුමරුන්ටයි මෙසේ කියා සිටු කුමරිය යානේ හඬ හඬා ඉන්නේ කෙසේ නමුත් තැවුණ සිතින් සිතුවර යත්යන්ත යන්නේ කාලය ගත වෙලා ගොසින් පසු දිනයට එළි වෙනවා ආල වඩන සිටු කුමරිය වැවට යන්න සැරසෙනවා මට දෙව් සැප නොලැබුණාට කමක් නැහැ කවුරු මොනම කීවත් මං ඒ තරුණ වැඩි කුමාරයා සමග විවාහ ජීවිතයට ඇතුළත් වෙනවා එසේ කියලා අඬ අඬ කුමාරිකාව ගියා යහනාවට සිටුත්වරයත් තැවුන සිටින් පැත්තකට ගියා එදා රාත්‍රි කාලේ ගෙවිලා පහුවෙනිදා පහන් වුණා අන්න පුරුදු පරිදි මේ රූමත් සිටු කුමාරිකාව වැවට යන්න සූදානම් වෙනවා මෙහෙකාරියෝ සමග තුටින් මැදුරින් පිට වී යන්නේ මේ යන මග අතර පුරදි වැදි කුමරුන් හමුවන්නේ මෙහෙකාරියෝ ඈතින් එන්දා කුමරිය ගොස් හණිකට මෙම කියයි ආල සිතින් ඇගේ සිත ගන්න වැදි කුමරුට අන්නයිදා සිටු කුමාරිකාව මෙහෙකාරියෝ සමග වැවට යන්ට එනවා ඈ ආදරය කරන ඈ පෙම්බැද සිටින වැඩි කුමාරයාව හමු වෙනවා මෙහෙකාරියන් ඈතින් නවතලා මේ සිටු කුමාරිකාව ගිහිල්ලා වැඩි කුමාරයාට විස්තරයක් කියනවා කුමරුනි මගේ පියා කීවා ඔබව සිටින් අත්හරින්න පමා උනත් සිට වෙන්නේ දෙන්න දෙපැත්තට බෙදෙන්න ගන්න කැමති තීරණයක් අරගන්නට ඕනවාම දෙම්බර ඔබ නොමැති උනොත් මම ජීවත් වෙන්නේ කොහොම මේ කුමාරිකාව කියනවා අනේ මගේ සෙනෙහබර වැඩි කුමාරයාණන් පියතුමා මට අවවාදයක් දුන්නා ඔබව සිටින් අත්හරින්ට හැබැයි ප්‍රමාද වුණොත් මාව වෙන කාට හෝ සරණ පාවා කරදී පෙම්බර ඔබතුමා නැතිව ජීවත් වීමෙන් මට පලක් නැහැ තව තව කුමාරිකා විස්තරයක් කියනවා එකමහලක් යට ඉඳගෙන ඔබ සමගින් දිවි ගෙවන්න දුක සැප දෙක එකට බෙදන් ආසයි ඔබ සමග ඉන්න ලැබගන්නට
ඔබසෙනහස ඉන්නෙමි ඔබ සමග දොඩා ඔබ මාහට අහිමි වුනොත් මරණේ සැපයි ඊට වඩා ලැබගෙන ඔබ ඉපදුනමුත් කුලබේදෙන් උනත් කුඩා ඔබසෙනහස මට වටිනවා සිටු සම්පත් වලට වඩා සිටු කුමාරිකාව කියනවා ඔබ නොලැබුණොත් මං ජීවත් වෙලා පළක් නැහැ. ඔබ වැඩි කුමාරයෙක් වුණත් බලඟ තියනවා මිනිස්කම. ඔබේ සෙනෙහස බඩ නොලැබුණත් ඔය සිටු සම්පත් වලින් පළක් නැහැ ස්වාමිනි. කෙසේ හෝ ඔබ මාගේ ස්වාමියා වෙන්න ඕන. උන්නවත් ලෙස යටහත් වී ඔබ සමගින් දිවි ගෙවන්න යන තැනකට ඔබ සතුටින් මාවත් කැඳවගෙන යන්න. නැවත ඔබව තනිකර මා සිටු මන්දිරයට නොයමි. වැවට පැනලා මගේ ජීවය ඔබ වෙනුවෙන් පුද කරමි. ඔබ හැර මට වෙන සපතක් නැහැ මේ මුළු ලෝතලයම. සැබැවින් මට ආසයි ඔබ සමග ඉන්න මේ කැලයම. කියාගන්න බැරි දුක මාගේ හද තුල දරා ඉන්න. ඔයාගෙන් උපම් දරුවෙක් කොනැසුරෙතල් කරන්න. මං කොහමද ඔබගේ උණුසුමෙන් මිදී දෙවි ගෙවන්නේ. දැන්වත් මට කියන්න ඔබ කැමතිද ඇයි පමාවෙන්නේ. මගේ ආදර කුමරුනි ඔයා නිහඬ වෙලා ඉන්නේ. කොයි දවසෙද ඔයා මාව ඔයාගේ අසපුවට ගන්නේ. අන්න එදා මේ කුමාරිකාව කියනවා කැලෑවේ ඔයා සමග රාට යටහත් පහත් බිරිඳක් වශයෙන් මම ජීවත් වෙන්නම්. නැවතත් මං සිටු මාලිගාවට යන්නේ නැහැ. එහෙම නැති වුණොත් මං ඔයා වෙනුවෙන් මේ වැවට පැනලා මගේ ජීවිතේ විනාශ කරගන්නවා. ඔයා වෙනුවෙන් ඒ ආදර ප්‍රේමයේ වෙනුවෙන් මගේ ජීවිතේ මන්නසා ගන්නවා. ඔබ සමග කැලෑවි ඒ පැලකට වෙලා ඔබ ඉන්න අසපුවකට වෙලා ජීවත් වීම තමයි මගේ එකම පිරිසුදු චේතනාව. අදවට උණු කරවා දෙනෙ තින් මාගේ කඳුළු සැලේ. අදවත් මා රැගෙන යන්න ඔබගේ බිරිඳ වන්න කැලේ. පිරිසිදු ඔබේ ආලය ඔබගේ දැසින් තවම කියයි. හරි ජීවිතයක් ගෙවන්න අපට උවමනක් එයයි. මේ කුමරිය අර තරුණ වැඩි කුමාරයාගෙන් ඇයව එක්කරයි යන්ට කියලා නොයෙක් විදියට ඇවටිලි කළා, වෙල්ලීම් කළා. එදා වැඩි කුමාරයා කල්පනා කරනවා මම මොකක්ද කරන්නේ, මම මොකක්ද කළ යුතු කාර්ය. අපේ අවංක ආදරය ප්‍රේමය වෙනුවෙන් කැපවීමට දැන් කාලය එළඹිලා තියෙනවා. අන්න එදා මේ කැලෑවි දඩයම් කරලා දඩමස් කාල ජීවත් වෙන වැඩි තරුණයා සිටු මාලිගාවක සිටු සම්පත් විඳින කුමාරිකාවට විස්තරයක් කියන්ට වුණා. අසා එබත් සිටු දියණිගේ වැදි කුමරුන් එවිට ඔසා වඩා මෙහෙම කියයි ඒ සිටු කුමරියට. කුමරිය මාගේ හදවත ඔබ වෙනුවෙන් පුදමි. නිමවන තුරු මගේ ජීවය ඔබට ආලේ කරමි. ඔබට අඳින්නට මා ළඟ නොමැත කසිසේල. පළඳවන්ට ඔබ ගෙලවට නැරත් සම්මාල. එදා ඒ වැඩි තරුණයා කියනවා කුමරිය ඔබට වගේ මාළවලලු රන් යහනාවල් මට නැහැ. මා ජීවත් වෙන්නේ කටුක වනාන්තරේ. මිල්ලුද මත තබා සිටින ඔබේ සිවුමැලි පාද ගල් උල් කටු ඇති මේ වනයට හුරු නෑ නේද.
දේශ වෙන්න අපට වාගේ සුමුදු ඔබට හැකිද පහස විඳලා මාගේ ඔබ හට සැනසිය හැකිද කොටු කපාගෙන විල්ලයි මගේ යහන තැනුවේ පැට නිදන විට ඔබගේ හද සෝකෙන් උනුවේ එනිසයි මගේ සිටු කුමරිය මම නිහඬව උන්නේ පිනිවැසුසෙන් වත් නොතෙමුණ ඔබ කොහොමද ඉන්නේ නැතින් වැටෙන කඳුලැලි බෑමෙ මට බලා ඉන්න ඉතින් කුමරි දුක හෝ සැප විඳ ගන්නට එන්න වැඩි තරුණයක් කියනවා ඔබට වගේ විල්ලුද යහනාවල් නැහැ ඔබට දෙන්න රත්නම් මාල කසි සේලමල් ළඟ නැහැ මම ජීවත් වෙන්නේ වනාන්තරේ සතුන් මරාගෙන කාලා කෝටු අතුරපු යහනාවක් මට තියෙන්නේ දිය ගන්න පිනිපොද වැස්සකටවත් නොතෙමුණ ඔබ කටුක ජීවිතයක් ගත කරන්නේ කොහමද මම ඒකයි මෙතෙක් වෙලා නිස්සබ්දව සිටියේ ඒ දුක සැප පොදුවේ බෙදා ගන්න කැමති නම් මා සමග වනාන්තරයට යන්න කඳුළු පිසද මා කුමරිය සිනාමු වින්නැගුණ සොඳුරු ලොවක් ගත කරන්න දෙන්න එකට බැඳුණා නැගා සතුටින් දෙදෙනා කඳුළු ලොවින් මිදුණා යුග දිවියක් ගත කරන්න වන ලැබට ඇදුණා දෙදෙනගේ ආදර ලෝකය මේ විදියට දින්න ලැබෙන අදයකින් තුටු වී සන්තෝසෙන් දුන්නා තුටු වී ලැබෙන අදයකින් සතුටු සිනා හෙළති සිටු සම්පත් විඳි කුමරිය දඩමත් රස බලති වැදි තරුණත් වනේ ඇවිද සතුන් මරන් එනවා හැදිංච සිටුගේ කුමරිය ඔහුට උදව් වෙනවා අන්න මෙහෙකාරියන්ටත් රහසින් තමන්ගේ සිටු මව් දේවියටත් සිටු පියතුමාටත් නොකියාම හොර රහසේ තා සන්තෝෂයෙන් මේ වැඩි තරුණයාගේ සෙනෙහස බලා සිටු කුමාරිකාව මහවනාන්තරයට පිටත් වුණා ඒ වැඩි තරුණයා ඔහුගේ වාසස්ථානයට තරුණ කුමාරිකාව එක්කරගෙන ගිහින් ඈට රසවත් පළවෙලඳාගෙන ඇවිත් කන්ට දෙනවා ඒ වගේ සතුන් මරාගෙන ඇවිත් දඩමස් දෙනවා සිටුමාලිගාවක හොඳ රසවත් භෝජන අනුභව කළ මේ සිටු කුමාරිකාව දැන් දඩමස් වලට හුරු වුණා තමන්ගේ තරුණ ස්වාමියාට බොහොම හොඳට උදව් වුණා සමගියෙන් සමාදානයෙන් වනාන්තරයේ මේ දෙන්න යුග ජීවිතය ආරම්භ කළා දුටු අය රජ ගහ නුවරම වසී කරපු රූපේ ඇගේ සිටු කුමරිය දැන් ජීවත් වෙනවා වැද්දියක් වගේ නේල පුදඩ මස් සමගින් රස කරමි පැණි තවරා වේලංගානේ කුමරිය රස කර කයි කුසය පුරා මුළු රජගහ පුරවරයම රූපයෙන් වසී කරපු සිටුමාලිගාවක සිටු සම්පත් වින්ද ලක්ෂණ කුමාරිකාවක් දැන් වනාන්තරයේ වැද්දියක් බවට පත් වුණා මේ පැණි තවරල දඩමස්වල රස බලනවා ඒත් මේ කුමාරිකාව තමන්ගේ ස්වාමියාට පරටක් වඩා ආදරෙයි මැදි තරුණට දාවීමෙන් සිටු කුමරිය ගැම්බෙනවා ඇවිද ගොසින් වනයේ තරුණ රස පල වැලගෙන දෙනවා කුමරිය දරු ගැබරැකගෙන දස කඩ මාසයක් පුරා එම වඩවන රුවැති පුතෙන් කුමරි කුසින් ජනිත කරා මේ වැඩි තරුණයට දාවීමෙන් ඒ සිටු කුමරිය ගැබ් ගත්තා තත්පර මිනිත්තු පැය දවස් සුමාන මාස් ඇවෑමෙන්
රසකඩ මාස්ත්‍රයක් ලබලා මෙන්න මේ කුමරිය ලස්සන පුතෙක් බිහි කළා. පොවිලි මවුසෙනේ හස විඳ ඇති දැඩි උනමුත් සෑම විට සිතු සම්පත් උරුම නැහැනේ ඇයගෙන් බිහි උන දරුවට. දිනෙන් දිනට මේ දරුවා ළමාවියට පත් වෙනවා. කොළාතු ඇඳ වැදි පැටවෙක් ලෙසින් පැලේ ගැවසෙනවා. මෙන්න මේ ලක්ෂණ පුතෙක් බිහි කළත් සිටු කුමාරිකාවක්ගේ කුසින් බිහි වුණ පුතාට සිටු සම්පත් විඳීමේ වාසනා භාගිය නැහැ. ළදරු වයස පසු වෙලා ළමාවියට පත් වෙන විට කොළාතු ඇඳගෙන වැඩි ළමයෙක් හා සමානව ඒ අතුපැලේ ඒ මේ අත සැරිසරනවා. කාලය ගත වෙලා යද්දි වරින් වරට ගැප් අරගෙන ආලවඩන සිටු කුමාරි සද්දරු මව් කෙනෙකුන් උන පිරිමි පුතු සත් දෙනෙක් මේ ලෝකෙට බිහි කරලා හරියකාර කනසෙයි අය පුතුන්ගේ දස්කම් බලලා. වරින් වරට තමන්ගේ වැඩි ස්වාමියාට දාවීමෙන් මේ සිටු කුමාරිකාව පුතුන් හත් දෙනෙක් බිහි කළා. තමන්ගේ පුතාලා සත් දෙනාගේ නොයෙක් නොයෙක් දස්කම් දැකලා මේ සිටු කුමාරිය සන්තෝෂ වෙනවා. ළමයින් සත් දෙනාම ඉනවට කොළ අතු ඇඳගෙන මහවනයට පියා සමග දඩයම යනවා. සැමදින කෙටේරි සුරතට අරගෙන දුමු ඉතල මානනවා. වටේ ඇවිද සතුන් මරා පැලවෙත අරගෙන එනවා. කැලේ තියෙන වැල් අරගෙන සතුන් අට උගුල් හදනවා. වනේ ඇවිද යන සතුන් උගුල් වලින් මරු දකිනවා. අන්න තම පියා සමග මේ කොළාතු ඇඳගෙන ඉන්න වැඩිපුත් හත් දෙනත් කෙටේරි අරගෙන දුම ඊතල අරගෙන කැලෑවි ගිහිල්ලා සතුන්ව දඩයම් කරගෙන බොහොම දක්ෂිය වගේ පැලට එනවා. වැල් අරගෙන සතුන්ව මරාගන්ට උගුල් අදිනවා. සමහර වන සතුන් මේ උගුල් වල පැටලලා ජීවිතක්ෂයට පත් වෙනවා. ඒ සතුන්ව අරගෙන ඇවිත් මස් කරලා මේ පියත් මෞතුමියත් වැඩිපුතුන් හත් දෙනත් ආහාරයට ගන්නවා. මහවෘක්ෂවලට නැගලා මීමැස්සන් එළවන්නේ රහ කර කර මී පැණිගෙන තම මෑණිටගෙන දෙන්නේ. වැඩි කුමරුන් සත් දෙනාට මල් සරා ගෙහි යැවති. වැඩි අඟනුන් සත් දෙනෙකුන් සමගින් එයි සරණ බැඳී. මේ වැඩි පුතාලා හත් දෙනා තරුණ වියට පා තැබුවා. මහා වෘක්ෂවලට නැගලා මේ වද කඩලා මේ පැණි අරගෙන ඇවිත් තමන්ගේ මෑණියන්ට දෙනවා. සන්තෝෂ වෙනවා. තරුණ වියට පා තැබූ මේ වැඩි තරුණයන් හත් දෙනා ඒ වනාන්තරයේ ජීවත් වෙන වැඩි තරුණියන් හත් දෙනෙක්ගේ අතිනතගෙන තමන්ගේ මෞතුමියයි පියතුමයි ඉන්න පැලට එනවා. සත් දෙනාම වැඩි අඟනුම් පැලවෙත කැඳවන් එනවා. සිත් තුටු වී බොහෝ ඉයලින් මගුල් කන්න සැරසෙනවා. වනේ ඉන්න වන දෙවිඳුට පූජා අවල් හෙම තබන්නේ. අනේ වනයේ සතුන් මරා මගුල් ගෙදර ජයට කන්නේ. කොළාතු ඇඳගත් නෑයම් මගුල් ගෙදර වටවිලා පැන පැන වැදි නැටුමන් නටනව සන්තෝෂෙන් පිරිලා. වැදි අඟනුන් හත් දෙනාව පැලට කැඳවාගෙන ඇවිත් වනේ ඉන්න වන දෙවියන්ට
බුද පූජාවල් පවත්තලා වැඩි චාරිත්‍ර අනුව දැන් මේ හත් දෙනා ජයට මගුල් කෑමට සූදානම් වෙනවා. කොළාත් වැඳගත්ත වැඩි නෑදෑයි මේ මගුල් ගෙදරට පැමිණිලා බොහොම හොඳට දඩමස් කාලා වැඩි ගීත කිය කියා වැඩි නැටුම් නටනවා සන්තෝෂ වෙනවා. මගුල් ගෙදර වැඩ කටයුතු ඒ විලසින් නිමවන්නේ උගුල් අදින්නට නැවතත් සැම දෙන පිට වී යන්නේ සන්දෙනාම පියා සමග දඩයන් කරගෙන එනවා. පැල්පත තුල ඉන්න අගනු හටවැදි සම්පත් දෙනවා. ඒ මංගල කටයුතු අවසාන වුණා. වැඩි නෑයෝ තමන්ගේ පැලවල් වලට ගියා. මෙන්න මේ තරුණ පුත්තරු හත් දෙනා පරණ පුරුදු විදියට පියතුමා සමග දුම ඊතල අරගෙන වනාන්තරයට දීලා සතුන් දඩයම් කරනවා. ඒ වගේ වැල් පොටවල් කඩලා උගුල් අදිනවා සතුන්ව මරා ගන්න. තමන්ගේ තරුණ බිරිඳ හත් දෙනාට සැප සම්පත් දෙන්න. ලේලිලා සත් දෙනා සමග සිටු කුමරිය පැලේ ඉන්නේ ආල වඩන පිරිමින් සැම දඩයම් කර පැලට එන්නේ. අප ගෞතම සම්බුදු හිමි කරුණාවෙන් ලොව බලද්දි උපවී එතුමට පෙනෙනවා මේ පිරිසගේ පාප සිද්ධි. දැන් මේ පියතුමත් පුතුන් හත් දෙනත් වනාන්තරයට යනවා. මේ සිටු කුමාරිකාවත් අර ලේල හත් දෙනත් වැලේ ඉන්නවා. ඒ අයගේන දඩමස් කාලා ජීවත් වෙනවා. එදා කාගෙනත් මෛත්‍රිය කරුණාව දයාව පෙන්නන අපකාන්තිම ශාන්තිනායක සෞනේ දනගත් තථාගත සම්මා සම්බුදු අමාමෑණියන් වහන්සේ රජගහපුරවරේ වේළුවනා රාමේ සිට බැලුව බුදුනෙතින්. බුදුනෙතට පේනවා මේ වනාන්තරයේ සතුන් මරාගෙන කාලා ප්‍රාණඝාත කුසල් වලේ දෙන වැඩි පිරිසව. බුජාන් වහන්සේ මේ වගේ සිතනවා. පවෙන් බර වූ සැම දෙන පාපින් ගලවන්නට සිතනවා. පිනෙන් උතුම් බුද්ද සමිදු ගුවනින් වනයට වඩිනවා. උගුල් අටව ඇති සැම තැන සම්බුදු සීපාදිතියා. ගසක් මුලක වැඩ සිටියා කරුණාවෙන් පාලදයා. අන්න මේ වැඩි පුතුන් හත් දෙනත් පියතුමත් සතුන් නසන්ට ඇදලා තියෙනවා උගුල්. බුදුරජාණන් වහන්සේ ගුවනින් වැඩිය වනාන්තරයට. ඒ උගුල් ඇදලා තියෙන සෑම අටුවක් පාසාම ශ්‍රීපාද ලාංඡනයේ තැබුවා. ගසක් මුලට වෙලා බොහොම කරුණාවෙන් බුදුජාණන් වහන්සේ සිටිනවා. එදා දවස ගෙවි ගොස් බහුවෙනිදා උදෑසන අර වැඩි පියතුමත් උතුම් හත් දෙනත් උගුල් වලට සතුන් අහු වෙලාද කියලා පරීක්ෂා කිරීම සඳහා වනයේට එනවා. එදා දවස ගෙවි ගොසින් පසු දිනයට එළි වෙනවා. උදෑසනින් පියවැත්දා මහවනයට පැමිණෙනවා. අටවාති වූ උගුල් පමණි සතුන් නැත අසුවිලා. කවුරුන් හෝ මෙතනට විත් සතුන් ඇත මුදවාලා. බුදු සමිදුගේ පාසටහන් වැද්දා දෙනෙතින් දකිනවා. බුදු හදකින් එතුමා වෙත ගොස් මේ විදියට කියනවා. මගේ උගුල් වල සුවී සිටිය සතුන් මුදවාලා. හොඳ මිනිහා වගේ ඉන්න මාද මෙතන සැඟවීලා. වැඩි පියතුමා උදෑසනාව බැලුව උගුල් වල එකම සතෙක්වත් අසු වෙලා නැහැ. මොහුට හිතනවා කවුරු හරි
අහුවන සතුන්ව මුදා හරින් නැති. අන්න පසකින් බුදුරස්මාලා විහිදගෙන වැඩ සිටින කාන්තිමත් සාම්තිනායක මාමෑණියන්ව දැක්කා. මේ වැද්ද එතනට ඇවිත් කියනවා, මම අටෝ පුගුල් වල අසු වෙලා හිටිය සතුන්ව අත්හැර දාලා හොඳ මිනිහා වගේ මේ ගහගාවට වෙලා හැංගිලා ඉන්නව නේද? දුන්නට හීයක් මානල සම්බුදුන සැනට හිතනවා. දැන් මේ වැද්දා කෝපෙන් විදින්න ඊතලා දිනවා. ගෞතම සම්බුද්ද මෑණි රම්බුදු රැස් විහිදනවා. පව් කළ වැද්දා විදින්න නොහැකි වෙලා ගල් වෙනවා. වැද්ද කෝපයෙන් දුන්නට ඊතලයක් දාලා ලෞතර අමාමෑණියන් වහන්සේට විදින්න සූදානම් වුණා. ඇද්ද ඊතල පහර. වැද්ද අන්නේ අවස්ථාවේ ඒ ස්ථානයේදීම ගල් වෙනවා. මේ අතරෙදි වැදි පුතුන් සන්දෙන ඊ මානාගෙන මහායියෙන් ගෝසා කර මුනිදුන සන්නට සැරසුණ. ඒ සන්දෙන ඉදිරියේදීත් රම්බුදු රැස් වී දෙව්වා. ඇත්ත දුන්නහි සමගින් ඒ අයවත් ගල් වූවා. පියතුමා ගල් වුණා. පුතුන් හත් දෙනත් දුන්නට ඊතල දාගෙන දුජාන් වහන්සේව මරන්ට විදින්ට හදනවා. දුජාන් වහන්සේගෙන් බුදුරැස් පිහිදුනා. වැඩි පුතුන් හත් දෙනාවත් ඒ ස්ථානයේ ගල් වුණා. වනයට ගිය වැදි සැමියන් පමා නිසා පැලට එන්න සිටු දේවිය සහ ලේලිල පිටත්තුමා හනික යන්න. යන විට දුටුවා සැම දෙන එක තැන ඇත ගල් වීලා. ගුණවත් සිටු දේවි හඬයි බුදු හිමි ළඟ දුක් වීලා. එදා සිටු දේවියත් ලේලි ලහත් දෙනත් බැලුව සවස් වෙනකන් ස්වාමියක් නැහැ, පුතුන් හත් දෙනත් නැහැ. ලේලිලාවත් කැටුව මේ අය සොයන්ට ආවා. එන අවස්ථාවේ ගල් වෙනා. බුදුරජාණන් වහන්සේ පසකින් වැඩ සිටිනවා. සිටු දේවිය බුදුරජාණන් වහන්සේගේ පාළඟ වැටිලා අඬා අඬා මෙසේ කියනවා. නොදැන කරපු වරද නිසා මේ අයහට සමා වෙන්න බුදු සමිඳුනි පිං අත් වෙයි මේ සැම දෙන මුදාලන්න. සම්මා සම්බුද්ද පියා නැවතත් රැස් විහිදෙනවා. දැන් මේ වැදි අට දෙනටම හරි වැරැද්ද තේරෙනවා. ඊට පසුව ගෞතම හිමි අනගි දහම් පද දෙසුවා. සැම දෙනාම සරදාවෙන් එකමුතු වී බණ ඇසුවා. අන්න සිටු දේවිය බුදුන් ළඟ වැඳ වැටී කියනවා, අනේ ලෞතර අමාමෑණියන් වහන්ස, නොදැන කරපු වරදට සමා වෙන්න. මේ අයට නැවත ජීවය ලබා දෙන්න. සිටු දේවියගේ කාරුණික ඉල්ලීමෙන් දුජාන් වහන්සේ මෛත්‍රියපා නැවතත් බුදුරැස් විහිදෙව්වා. අන්න ඒ අයට නැවතත් මිනිස් බව ලැබුණා. දැන් මේ වැදි පුතුන් අට දෙනාටත් සිටු දේවියටත් ඒ පුතුන් හත් දෙනාගේ බිරින්දෑවන් වන ඒ වැදි අඟණු හත් දෙනාටත් බුදුරජාණන් වහන්සේ සුනිමල ධර්මයේ දේශනා කරනවා. ඒ අය බොහොම සර්ගාවෙන් අහන් ඉන්නවා. වනයේ ඉන්න සතුන් මරන්නට සැමටම එපා වුණා. බණ අසාලා අවසානයේදි සැම දෙන සෝවාන් වුණා. කතාවේ ඇත සතුන් මරණ එක නරකයි හිතට ගන්න. හිතා ගන්න ප්‍රාණඝාත අකුසල් සැම නොකර ඉන්න. අපාගියන් තැවෙන්න වෙයි බෑ කර්මෙන් ගොඩට එන්න. එපානේ
නැතා කිසිම දාක අසරණ සත්තුන් මරන්න. අන්න එදා මේ වැඩි පිරිස බුදුන්ගේ ධර්මයේ ශ්‍රවණය කරලා ඉන්පසුව වනයේ හිටිය සතුන්ව මැරුවේ නැහැ. ප්‍රාණඝාත කුසලෙන් වළකින්ට අදිෂ්ඨානයක් ඇති කරගත්තා. බුදුන්ගෙන් ධර්ම ශ්‍රවණය කරලා සෝවාන් ඵලය ලබා ගත්තා. මේ කතාවේ ඇති ආදර්ශය වන ඇති සතෙක් මරන්ටිපා ප්‍රාණඝාත කුසලයට උටස්කාරයෙක් වෙන්ටිපා ප්‍රාණඝාත කුසල් කිරීමෙන් වළකිමු. ඒ සතුන්ට තියෙන්නේ අපිට තියෙන පණමයි. මේ සෑම සත්‍යයක්ම පණට ආදරේ. ඒ නිසා ප්‍රාණඝාත කුසල් කිරීමෙන් වැළකෙමු. නිම කරන මේ ලක්ෂණ කතාව කුකුට මිත්‍යයි. සෑම දෙනටම අසා සිටිය නිවන් ලැබෙනවා සත්‍යයි. වීඩියෝස් හැමදාම බලන්න අපව subscribe කරලා bell සලකුණ සක්‍රිය කරන්නත්.